සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි කතා කරන්න හදන්නේ ශ්‍රී සද්ධර්මයේ ආශ්චර්යවත් හෙළිදරව්ව කියන වීඩියෝ මාලාවේ තුන්වෙනි කොටස ගැන කතා කරන්න. අද මාතෘකාව බෞද්ධ ධාතු විග්‍රහය හා විද්‍යාව. ඉතින් මේ ගැන කතා කරන්න කලින් තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell සලකන ඔබන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වටිනා ධර්ම දානමය වීඩියෝව නොදන්න අයට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ ගැන කතා කරමු. ධාතු කියන වචනේ අර්ථය තමයි සංඝටකය. එහෙම නැත්නම් මූලික ඒකකය කියන එක. ශාරීරික ධාතු කියලා කියන්නේ ශරීරයක අවශේෂ ද්‍රව්‍ය. ලෝක ධාතු කියලා කියන්නේ විශ්වයේ තැනුම් ඒකක හේවත් මන්දාකිනි ලෙස හැඳින්වෙනවා. තථාගතයන් වහන්සේ මේ ධාතු කියන වචනය සර්වඥතා ඥාණයෙන් තමන් වහන්සේට ගෝචර වූ පදාර්ථ හා ශක්තියන්ගේ අතිශය තන්මාත්‍ර තනුම් ඒකකයේ හැඳින්වීමට යෝග්‍යතම වචනය ලෙස දැක තිබෙනවා. සූත්‍ර පිටකයේ සූත්‍ර ගණනාවකත් සම්පූර්ණ අභිධර්ම පිටකයේ විස්තර වන ධාතු විග්‍රහය තරම් භාග්‍යවතුන් වහන්සේගේ සර්වඥතා ඥාණය ප්‍රත්‍යක්ෂ කරන ධර්ම පදාර්ථයක් තිබෙනවා නම් ඒ සියලු ධාතු සහිත පරමාර්ථ එකිනෙක හා අන්‍යෝන්‍ය ලෙස අන්තර්ක්‍රියා කරන ප්‍රත්‍ය විග්‍රහය මහා ප ဋ ාණය වෙනවා. මේ වීඩියෝවේ අභිලාෂය තමයි ඒ පරම ගාම්භීර ධාතු විග්‍රහය හා නූතන විද්‍යාත්මක ඥාණය යම් තාක් දුරකට සැසඳීම. නමුත් ඒ ඉතා දුෂ්කර කාර්යයක්. මොකද බුදුදහම විද්‍යාවට වඩා විශාල පරාසයක වීදී යන නිසා. මොකද නවීන භෞතික විද්‍යාව මේ ධාතු විග්‍රහයට පියවර ගණනාවකින්වත් තාම ලං වෙලා නැහැ. නවීන භෞතික විද්‍යාව පවතින ස්ථානය ඉතාමත් පහත් ලදරු අවධියක්. ඒ ගැන මෙම වීඩියෝ නරඹන විට ඔබට ඉතාමත් පැහැදිලි වේවි. අභිධර්මයේ සහ අටුවාවල සඳහන් වන අති ගාම්භීර ධර්මය ඉතා කෙටියෙන් සරලව පහදන්නේ ඔබගේ දැනුම පිළිබඳ පූර්වානුමාන නොකළ හැකි නිසා. ඒ නිසා මේ උත්සාහය යොදුන් 84000ක් ගැඹුරු සමුද්‍රය සිය වලිගයෙන් ගොඩ කිරීමට ලේනුකු කළ උත්සාහයට සමාන ලෙස සලකා තේරුම් ගන්න උත්සාහ කරන්න. අභිධර්මයේ පරමාර්ථ හතරින් රූප පරමාර්ථය කියලා කියන්නේ සම්පූර්ණ ධාතු විග්‍රහය වෙනවා. ඊට අනුව සියල්ලේම සංඝටක ධාතු රූප 28ක් ලෙස දක්වනු ලබනවා. ඒ තමයි පඨවි, ඒ කියන්නේ තද ස්වභාවය, ආපෝ, ඒ කියන්නේ බැඳෙන ස්වභාවය, තේජෝ, ඒ කියන්නේ උණුසුම් ස්වභාවය, වායෝ, ඒ කියන්නේ චලනය වෙන ස්වභාවය, චක්කු, ඒ කියන්නේ වර්ණය හා හැඩය ප්‍රතිග්‍රහණය, සොත, ශබ්ද ප්‍රතිග්‍රහණය, ගාන, ගන්ධ ප්‍රතිග්‍රහණය, જીවහා, රස ප්‍රතිග්‍රහණය, කාය, ස්පර්ශ ප්‍රතිග්‍රහණය, වර්ණ ප්‍රකට කිරීම, සද්ද, ශබ්ද ප්‍රකට කිරීම, ගන්ධ ප්‍රකට කිරීම, රස ප්‍රකට කිරීම, ස්ප්‍රෂ්ඨ වය්‍ය, පඨවි තේජෝ වායු ඡායාවක්, පුරුෂේන්ද්‍රිය, පුරුෂ ලක්ෂණ ප්‍රකට කිරීම, ඉත්‍ත්‍රින්ද්‍රිය, ස්ත්‍රී ලක්ෂණ ප්‍රකට කිරීම, ජීවිතේන්ද්‍රිය, ජීවේ පවත්වා ගැනීම, කාය විඤ්ඤති, කය ක්‍රියා කරවීම, වාක් විඤ්ඤති, වචන ක්‍රියා කරවීම, ලහුත, සහැල්ලු බව, මුදුත, මුදුරු බව, කම්මඤ්ඤත, කර්මඤ්ඤ බව, උපචය, පළමු ඇතිවීම, සම්තිති, ඇති වී පැවතීම, ජරත, දිරීම ප්‍රකට කිරීම, අවිනිච්ඡත, වෙනස් වීම ප්‍රකට කිරීම, ආකාශ, අවකාශය වෙන් කිරීම, ආහාර හේවත් ඕජා, ශක්තිය ලබා දීම. මේ සියල්ලම සෑදුණු රූප කොටස් වෙනවා. මේන් ආපෝ තේජෝ වායු පඨවි කියන රූප මහා භූත රූප වෙනවා. වන්න ගන්ධ රස ඕජා උපාදාය රූප වෙනවා. මේ රූප කිසිවකට තනිව ඉපදීමට හෝ තනිව පැවතීමට හැකියාවක් නැහැ. මේවා පවතින්නේ රූප කලාප විදිහට. ඒ කියන්නේ මේ රූප කොටස් එකිනෙකට හා විවිධාකාරයෙන් බද්ධ වෙලා පවතිනවා. එලෙස බද්ධ වන්නේ රටාවකට අනුව. අඩුම රූප ගණනක් එක් වී සෑදෙන රූප කලාපය තමයි සුද්ධාෂ්ටකය කියලා කියන්නේ. මේ සතර මහා භූත රූපත් උපාදාය රූපත් එක් වී හැදෙනවා. මෙයට අනෙක් රූප අනුකලණය වී නවක කලාප, දසක කලාප, ඒකාදසක කලාප ආදී කලාප ඇති වෙනවා. සුද්ධාෂ්ටකය අතිශය සියුම් වූ පරම රූපය වෙනවා. මීට වඩා කුඩා හෝ මීට වඩා බෙදුණු කිසිම රූපයක් නැහැ. ඒ කියන්නේ තනි මහා භූත රූප. ඒවාට දෙක හෝ තුන බැඳුණු රූප නැහැ. ඒත් එකම සුද්ධාෂ්ටකය අනන්ත වූ ස්වરૂපයකින් යුක්ත වෙනවා. ඒ කියන්නේ සුද්ධාෂ්ටකය තුල සතර මහා භූතයන් සියල්ල තිබුණත් එක් අනන්ත වූ මාත්‍රාවලින් එක් ධාතුවක් හෝ කිහිපයක් ප්‍රකට වෙනවා. මේ නිසා සුද්ධාෂ්ටකය විචිත්‍ර ප්‍රභේද රාශියකින් යුක්ත වෙනවා. මීට හේතුව තමයි ධාතුන් සංකලනය වන ආකාරයේ විවිධත්වය. සුද්ධාෂ්ටකය තුල ධාතු සංකලනය වන ආකාරය මෙහෙමයි. පළවෙනි එක, එකක් අනෙක් තුන තුලට වැදීම. දෙවෙනි එක, දෙකක් අනෙක් දෙක තුලට වැදීම. තුන්වෙනි එක, එකිනෙක හා සර්ව ප්‍රකාරයෙන් බැඳීම. හතරවෙනි එක, එකිනෙකා ඇසුරු කරමින් සිටීම.
මේවට වන්න, ගන්ධ, රස, ඕජා කියන උපාදාය රූප එක්වන ආකාරයෙන්ද ආකාශ රූපයන් එක් එක් රූප පිණ්ඩය වෙන්වීමෙන් හා රූප පිණ්ඩය තුල එක් එක් ධාතුන් පරිච්ඡේද වීමෙන්ද අනන්ත වූ ප්‍රභේද සහිත සුද්ධාෂ්ටක හටගන්නවා. මේ සුද්ධාෂ්ටක වගේම ඕනෑම රූප කලාපයක් බිහිවීමට ප්‍රත්‍ය හතරක් තිබෙනවා. සුද්ධාෂ්ටකයට වෙනත් රූප එක් වී නවක දසක මේ රූප කලාප නිර්මාණය වෙන්නේද මේ ප්‍රත්‍ය හතර කාරණේ කොටගෙනයි. ඒ තමයි පළවෙනි එක කර්මය, දෙවෙනි එක චිත්ත, ඒ කියන්නේ සිතුවිලි, තුන්වෙනි එක උතු, ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා උෂ්ණත්වය, පීඩනය මේ වගේ වෙනස් වෙන දේවල්. ඒ වගේම හතරවෙනි එක ආහාර, ඒ කියන්නේ අන්‍ය ලෙසින් පිටතින් එක්වෙන රූප කොටස්. බුදුදහම අනුව සියලු පදාර්ථ වගේම ශක්තියින්ද මේ රූප කලාප එක් වී නිර්මාණය වෙනවා. මේ ලෝකයේ ඇති සියලු වස්තුන් අතර මේ විවිධත්වය රූප කලාපවල ප්‍රකට වීමේ විවිධත්වය නිසා ඇති වෙනවා. උදාහරණයක් විදිහට පාෂාණයක් හා ආලෝකයක් ගමු. මේ දෙකම සුද්ධාෂ්ටක එක් වී සෑදී තිබෙනවා. ඒත් පාෂාණයේ සෑදුණු සුද්ධාෂ්ටකවල පඨවි ධාතුවද ආලෝකයේ සෑදුණු සුද්ධාෂ්ටකවල තේජෝ ධාතුවද වැඩිපුර ප්‍රකට වෙනවා. ඉතින් දැන් පදාර්ථය හා ශක්තිය පිළිබඳව මේ නූතන විද්‍යාවෙන් පෙන්වන දේ පොඩ්ඩක් අපි කතා කරමු. මේ ප්‍රපංච ද්විත්වය ගවේෂණයේ පිණිසම විද්‍යාව සැකසී තියෙන බව පැවසුවොත් ඒක නිවැරදි. ඇත්තෙන්ම පදාර්ථයේ ගවේෂණයේ පිණිස රසායන විද්‍යාවද ශක්තිය ගවේෂණයේ පිණිස භෞතික විද්‍යාවද බිහි වෙලා තියෙනවා. විද්‍යාවට අනුව එකිනෙකට වෙනස් මූලද්‍රව්‍ය අණුවකින් පමණ මේ විශ්වය නිර්මාණය වෙලා තියෙනවා. මේවා එකිනෙකින් වෙනස් වෙන්නේ ප්‍රධානවම ඒවායේ සංඝටක වන නියුට්‍රෝන, පොට්‍රෝන හා ඉලෙක්ට්‍රෝන වල වෙනස්කම් නිසා. ඊට අමතරව තවත් ප්‍රධාන උපපරමාණුක අංශුන් 130කට වඩා සොයාගෙන තියෙනවා. තවත් විශාල ප්‍රමාණයක් නිරීක්ෂණය කර නැති අතර ගුණාත්මකව හා ප්‍රමාණාත්මකව උපකල්පනය කරලා තියෙනවා. මේ උපපරමාණුක අංශු හැදෙන්නේ කොහොමද කියලා නිශ්චිත ආකල්පයක් නැහැ. වාක්වාදයේ මගින් මේ වගේ තැනුම් මේකකේ උපකල්පනය කළත් ඒ ස්වභාවය ගැන විවිධ මත රැසක් පවතිනවා. ඒවායින් සමහරක් ක්වොන්ටම් භෞතික වාදයට ඉඳුරාම පටහැනි. ඒත් මේ උපපරමාණුක අංශුන් හැදෙන්නේ සුද්ධාෂ්ටක එක්වීමෙන් බව ඉතා හොඳින් පැහැදිලි වෙනවා. ඊට නිදර්ශනයක් සපයන්නට මට මතක් වෙන්නේ උසස් පෙළ රසායන විද්‍යා පරීක්ෂණයක් වන කැතෝඩ කිරණ නළය උපයෝගී කරගන්න පරීක්ෂණය. මෙහිදී ඉලෙක්ට්‍රෝන කදම්බයක් කැතෝඩ නළය හරහා යනවා. මේ කදම්බය හරහා තල බඹරයක් තැබුව විට එය භ්‍රමණය වෙනවා. ඒ මගින් ඉලෙක්ට්‍රෝන වලට ස්කන්ධයක් තියෙන බවට ඔප්පු වෙනවා. ඒ වගේම ඉලෙක්ට්‍රෝන අඩු විභවයකට ගලා යනවා. ඒ කියන්නේ කැතෝඩයේ සිට ඇනෝඩයට. තවද විදුලි රැහැනක් තුලද මේ විදිහටම ගලාගෙන යනවා. ඉලෙක්ට්‍රෝන ධාරාවක් ඕනෑම සන්නායකයක ගලාගෙන යන විට එය රත් වෙනවා. එහෙම වෙන්නේ ප්‍රතිරෝධය නිසා, ඝට්ටනය වීම නිසා. මෙය ලාව කොළ පාටින් ආලෝකමත් වෙනවා. සැබෑ ස්ථිතියේදී ඉලෙක්ට්‍රෝන වලට නිශ්චිත පිහිටීමක් නැහැ. නිරතුරුවම සසම්භාවී චලනයේ යෙදෙනවා. ඒ කියන්නේ පරමාණුව තුළ ඉලෙක්ට්‍රෝනයේ පවතින ස්ථානය නිශ්චිත නොවීම සහ සසම්භාවිතාවක් පමණක් දැක්විය හැකි වීම. මේ උදාහරණ වලින් ඉලෙක්ට්‍රෝනය තුළ පඨවි, ආපෝ, තේජෝ, වායු කියන ධාතු හතරම පවතින බව ඊටම පැහැදිලියි. ඒ කියන්නේ එයද සුද්ධාෂ්ටකාදී ධාතු කලාප එක් වී සෑදුණු අංශුවක් කියන එක. අනෙක් සියලුම උපපරමාණුක අංශුත් මෙහෙමයි. ප්‍රෝටෝනය තුළ මෙම ධාතු හතරම පවතින ආකාරය ධන කිරණ නළය ආදර්ශයෙන් දැක ගන්න පුළුවන්. දැන් සියලු පදාර්ථවල සංඝටක ලෙස මේ සුද්ධාෂ්ටක අඩංගු බව පැහැදිලි. ඒ නිසා දැන් අපි ශක්තියන් ගැන පොඩ්ඩක් බලමු. මෑතක් වනතුරු පදාර්ථ හා ශක්ති වෙනස්ම ක්ෂේත්‍ර දෙකක් ලෙස සැලකුවා. ඒ ක්වොන්ටම් භෞතික වාදය හා සාපේක්ෂතා වාදයෙන් මේ ක්ෂේත්‍ර දෙක සම්පූර්ණයෙන්ම එක් කෙරුවා. ක්වොන්ටම් භෞතික වාදයේ මූලික පදනම වෙන්නේ ශක්තියින් අංශුමය ස්වභාවයකින් යුතුයි කියන එක. ඒත් අද වනතුරුත් කිසිම කෙනෙක් ආලෝකය හෝ විද්‍යුත් චුම්බක තරංගවල සංඝටක අංශු සොයාගෙන නැහැ. මේ නිසා සාපේක්ෂතා වාදය හා ක්වොන්ටම් වාදයේ සමීකරණ යොදන්නට විද්‍යාඥයන් බොරුවක් කරනවා. ඒ තමයි ආලෝකය ෆෝටෝන කියන කල්පිත අංශු වලින් සෑදී ඇතැයි උපකල්පනය කිරීම. මේ බොරුව මගින් ආලෝකයේ ක්වොන්ටම් ආචරණය පහදා දෙන්න පුළුවන් වෙනවා. මේ තවදුරටත් විසඳා ගැනීමට අවස්ථා විපර්යාසය ධාතුවාදයෙන් පාදන අයුරු සොයා බලන්න ඕනේ. ද්‍රව ජලයේ ආපු ධාතුව ප්‍රකට වෙනවා. මේ රත් කරන විට ජලයේ සංඝටක ධාතු රූප වලින් වායෝ ධාතුව ප්‍රකට වීමට පටන් ගන්නවා. මේ ජලය වාෂ්පීකරණය සිද්ධ වෙනවා. උෂ්ණත්වය උතු ප්‍රත්‍ය මගින් රූප කලාපය වෙනස් කිරීම මීට හේතුවයි. අනෙක් ප්‍රත්‍ය තුනෙන්ද මෙය කළ හැකි. මේ ඉතා සරල පාදා දීමක්. අවස්ථා විපර්යාසයට වඩා සියුම් ධාතු පරිවර්තනයක් ගැන දැන් අපි පොඩ්ඩක් බලමු. මෙය රසායනික එන්තැල්පියයි.
ඕනෑම ප්‍රතික්‍රියාවක් සිදුවීමට එන්තැල්පිය අඩු වී එන්ට්‍රොපිය වැඩි වීම ඊටාම හිතකර තත්ත්වයක් වෙනවා. මේ ශ්‍රිතයන් දෙකම ධාතු අන්තර්ක්‍රියා කිරීමෙන් ඇතිවෙන දෙයක්. පදාර්ථ හා ශක්තිය අතර ඇති සම්බන්ධය මේන් විද්‍යාමාන වෙනවා. රසායනික බන්ධනයක් හැදෙන්නේ මේ කරුණු තෘප්ත වන පරිදි. මේකෙන් තේරුම් ගන්න බැරි නම් මීටත් වඩා සියුම් ආකර්ශනීය උපමාවක් ඔයාලට දැන් කියලා දෙන්න. ආලෝකය අංශු සමූහයක් ලෙස ක්වොන්ටම් වාදයෙන් ප්‍රකාශිත වෙනවානේ. මේක ඉතා හොඳින් බුදුදහම හා ගැලපෙනවා. ඒ අනුව ආලෝකය කියන්නේ තේජෝ ධාතුව ප්‍රකට සුද්දාෂ්ටක සමූහයක්. ඒත් ආලෝකයේ පඨවි, ආපෝ, තේජෝ හා වායෝ ධාතු හතරම අඩංගු වෙනවා. කර්මය, චිත්ත, උතු හා ආහාර ප්‍රත්‍යයෙන් මෙහිද ධාතු සැකස්ම පරිවර්තනය වෙන්න පුළුවන්. මේ තමයි සාපේක්ෂතාවාදය. පාෂාණය හා ආලෝකයේ අතර සම්බන්ධතාවය සාපේක්ෂතාවාදය අනුව පෙන්වන්න පුළුවන්. පාෂාණය අධික වේගයෙන් ප්‍රක්ෂේපණය කළොත් මොකක් වේවිද? භෞතික විද්‍යාව කරපු අය මේ ගැන දන්නවා. ක්‍රමයෙන් ඒකේ ස්කන්ධය ෂය වෙනවා. ෂය වෙන ස්කන්ධය සමීකරණය අනුව ශක්තියක් බවට පත් වෙනවා. මෙය මීට වඩා පැහැදිලි ලෙස ධාතුවාදයෙන් පාදා දෙන්න පුළුවන්. උතු ගුණයේ වෙනස් වීමේ ප්‍රත්‍යයෙන් පාෂාණයේ ප්‍රකට වූ පඨවි ධාතුව අප්‍රකට වෙමින් තේජෝ ධාතුව ප්‍රකට වීම මීට හේතුවයි. ප්‍රකාශ විද්‍යුත් කෝෂයෙන් පැහැදිලි වන මෙහි විලෝමයද මෙහෙමයි. සාපේක්ෂතාවාදය අනුව ආලෝකය ස්කන්ධයට ආකර්ෂණය වෙනවා. මෙය විද්‍යාඥයන් මවිත කළ සිද්ධියක්. ඒත් මෙය සම්පූර්ණ සත්‍යයක් බව මෑත කාලීන නිරීක්ෂණ වලින් පැහැදිලි වෙනවා. පෘථුවියේ ගුරුත්ව ක්ෂේත්‍රයේ හමුවේ ආලෝකය නැමී ගමන් කරනවා. අධික ස්කන්ධයක් ඇති කළු කුහර ආලෝකය ආකර්ෂණය කරගන්නවා. ආලෝකයට ඒ වයින් මිදීමක් නැහැ. මේ නිසා කළු කුහර කළු පාටින් දිස්සෙනවා. මෙලෙස ආලෝකය ස්කන්ධයට ආකර්ෂණය වෙන්නේ ඇයි? ඒ එසේ වීමට නම් ආලෝකයේ ස්කන්ධයක් තිබිය යුතුයි. මේ නිව්ටන්ගේ ගුරුත්වාකර්ෂණ නියමය. ඒත් එලෙස ස්කන්ධයක් ඇත්තටම ආලෝකේ නැහැ. මේ නිසා විද්‍යාඥයන් කරන්නේ තවත් එක ව්‍යාජ බොරු සංකල්පීය අංශුවක් වන ග්‍රැවිටෝනි ඉදිරිපත් කිරීමයි. ඒත් ආලෝකයේ පඨවි ධාතුව අඩංගු බව අපි දැන් දන්නවා. පඨවි ධාතුව බහුල වූ පෘථුවිය හා කළු කුහර වෙත ආලෝකයේ අප්‍රකට වූ පඨවි ධාතුව ආකර්ෂණය වීම මේ නිරීක්ෂණ වලට හේතුවයි. ධාතු අතර ඇතිවන ආකර්ෂණයන් සූත්‍රවල සඳහන් වෙනවා. මෙවැනි අතිශය සූක්ෂම සහ සංකීර්ණ වූ ධාතු විග්‍රහය තථාගතයන් විසින් දේශනා කරනු ලැබුවේ තමන් වහන්සේගේ සර්වඥතා ඥාණය පෙන්වනු පිණිස නම් නෙවෙයි. ධාතු ආයතන ආදී අවිචින්න පැවැත්ම හේවත් සංසාරයේ ෂය කරනු පිණිසමයි. නැත්තම් නිවන පෙන්වා දීමට. ඇත්තටම මේ අද කතා කරපු කාරණාව භෞතික විද්‍යාව කරපු අයට නම් එක ක්ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන්. සමහර අයට අතිශය මේක සංකීර්ණ වෙන්න පුළුවන්. ඉතින් මේ ගැන ඔයාලා තවදුරටත් හොයලා බලන්න. එවිට මොකද්ද මේ කිව්වේ කියලා ඔයාලට තේරුම් යාවි. ඒ සඳහා ඔයාලට ධාතු විග්‍රහයක්, ක්වොන්ටම් භෞතික විද්‍යාව ඇතුළු භෞතික විද්‍යාවක් ටිකක් අධ්‍යයනය කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වටිනා ධර්ම දානමය වීඩියෝව නොදන්න අයට දැනගන්න ෂෙයා කරලා ඔබත් ධර්ම දානමය කුසලයක් ඇති කරගන්න. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell සලකුණ ඔබන්න අමතක කරන්න එපා. අදට එන සමුගන්න ඔබ සියලුම දෙනාට සුබම සුබ දවසක්.